ටන්ටඩා! අද අපි හදන්න යන්නේ මෙන්න මේ වගේ ලස්සන මග් එකක්. ඉතින් මේක හරිම ලේසි හදන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ කොච්චර ලස්සන මග් එකක්ද කියලා. ඉතින් මේක අපි හැදුවේ A4 කොළ වලින්. විසික් කරන A4 කොළයකනේ පහට ලස්සන A4 කොළයකනේ. ඉතින් අපි බලමු අද මේ ලස්සන මග් එක අපි කොහොමද හදාගන්න යන්නේ කියලා. මෙන්න මේ විදිහට A4 කොළේ අරගෙන අපි මෙන්න මේ විදිහට දෙකට නවා ගන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ කෑල්ල ආයෙමත් දිග ඇරලා මෙන්න මෙතනින් මේ කොටස අරගෙන අර නවපු තැනින් අපි මේ විදිහට ආයෙමත් නවා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ කෑලි දෙක එකතු වෙන්න ගම් ගාලා අලව ගන්න ඕනේ. මේ ගම් ගානකොට හරියට නීට් එකට ගම් ගාන්න නැත්නම් අපේ මග් එක හදාගන්න අමාරු වෙනවා. මෙන්න මේම හැමතැනටම විසිරීලා යන්න ගම් ටික ගා ගන්න. ඊට පස්සේ අපි මේක මෙන්න මේ විදියට නවා ගන්නවා. පේනව නේද? ඊට පස්සේ අපි මේ කොලේ චූට්ටක් පැත්තකින් තියලා අපි ගන්නවා අපේ අනිත් A4 කොලේ. මේ A4 කොලෙත් අපි හරියටම මෙන්න මේ වගේ දිග අතට දෙකට නවා ගන්න ඕනේ. මෙන්න මේ විදියට දෙකට නවා ගන්න ඕනේ. දෙකට නවාගත්ත A4 කොලේ මෙන්න මේ විදියට දිග ඇරලා මෙන්න මේ කොටසට අපි ගම් ගා ගන්න ඕනේ. මෙන්න මේ කොටසට අපි ගම් ටික ගා ගන්න ඕනේ. මේකටත් අනිවාර්යෙන්ම ගම් ගානකොට මෙන්න මේ කොටසට ගොඩාක් හොඳට ගම් ටික ගා ගන්න ඕනේ. නැත්නම් අපි හදන මග් එක අපිට ලස්සන නිමාවක් ගන්න වෙන්නේ නැහැ මේම ඇලෙන්නේ නැත්තම්. ඊට පස්සේ අපි අර කලින් නවාගත්තු A4 කොලේ තියෙන්නේ A4 කොලේ මෙන්න මේම උඩින් මෙන්න මේක මේ විදියට අලවනවා. පේනව නේද? ආයෙමත් අපි මේ කොටසට ගම් ගාලා මෙන්න මේ පැත්තට මෙන්න මෙතනට අපි නවා ගන්න ඕනේ. මෙන්න මේ විදියට ගම් ගාලා අපි මෙන්න මේ කොටස මේ විදියට ඇතුල් පැත්තට නවා ගත්තා. පේනව නේද? මෙන්න මේම තමයි තියෙන්නේ. මෙන්න මේ විදියට දැන් අපි අපේ A4 කොළ දෙක අලවගෙන ඉවරයි. හරිම ලේසියි මේක හදන්න. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ කොටස තියෙනවානේ මේ සුදු පාට කොටස තියෙනවානේ. ඒක අපි මෙන්න මේ විදියට තීරු කපා ගන්න ඕනේ. අර අලවල තියෙන කොටස අන්න එතනට වෙනකම්ම අපි කපා ගන්න ඕනේ. මෙන්න මේ විදියට අපි කපා ගන්නවා. කපද්දි පිළිවෙලක් නැහැ. හැබැයි මෙන්න මේ ගානට කපා ගන්න. එතකොට අපිට නිර්මාණයේ අවසානයේ ලස්සනට ඒක අපිට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක කපාගෙන ඉවරයි. මෙන්න මේ අපි අර පාවිච්චි කරපු පැත්ත තියෙන්නේ. ඒ පැත්ත තමයි අපි මග් එකේ ඇතුළට ගන්නෙ. දැන් මේ පැත්ත හොඳට තියෙනවනේ ලස්සනට සුදුවට. ඒකෙන්ද අපි මේක තමයි මග් එකේ ඇතුල් පැත්තට ගන්නෙ. දැන් අපි මෙන්න මේක මේ පැත්තට අරවලා අර මං කියවනේ ස්ටිකර් ගන්න කියලා. ඉතින් මම මේ ලොකු ස්ටිකර් එක මෙන්න මේ විදියට ගලවගෙන මෙන්න මේ විදියට මග් එකේ මැද්දෙන් අපි මෙන්න මේ විදියට අලව ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මේ ගම් බෝතලේ අරගෙන ගම් බෝතලේ අපි මේ විදියට මේ වගේ රෝල් කරගන්නවා. අපි මේම රෝල් කරගන්නේ අපේ මග් එකේ උඩ කොටස හරියට ලස්සනට රවුමක් එන්න ඕන හින්දා. ඊට පස්සේ අපි මේ දෙක මේ විදියට ලං කරලා මෙන්න මෙතනින් පේනවා නේද? දැන් ලස්සනට එක තියෙනවා. මෙත් දෙක ලං කරලා අපි මෙතනින් අලව ගන්න ඕනේ. මෙන්න මේ විදියට අපි ඒක අලව ගන්න ඕනේ.
ඊට පස්සේ අපි මේක මේම උඩු අතට අරගෙන මෙන්න මේ කොළ ටික අපි මේ වගේ ඇතුළට මෙන්න මේ විදියට නවා ගන්නවා. ඊට පස්සේ මේ පැත්ත අරගෙන මෙන්න මේ විදියට අපි ඒක හොඳට රවුමක් ආකාරයට මේම අතින් චුට්ට අපි ඒක හදා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට අපි රවුමක් ආකාරයට ඇතුල් පැත්තෙන් නවා ගන්න ඕනේ. මේක චූට්ටක් පැත්තකින් තියලා අපි ඊට පස්සේ ගන්නවා පොඩි කාඩ්බෝඩ් කෑල්ලක්. ඊට පස්සේ අපි මේ කප් එක මේ පැත්තට අරවලා මෙන්න මේ වගේ කප් එකේ වටේට අපි ගම් චුට්ටක් මේම ඉහා ගන්නවා. අපි ගාන්නේ නැහැ, මෙන්න මේ වගේ චුට්ටක් අපි ගම් චුට්ටක් දා ගන්නවා. ඊට පස්සේ අතින් චුට්ටක් මේ විදියට මේම කරලා පස්සේ අපි ඒක මෙන්න මේ විදියට අලව ගන්න ඕනේ. ඒ අලවනකොට මෙන්න මේ වගේ පේනව නේද? මෙන්න මේ වගේ අතින් අර පල්ලෑ කොටසේ රවුම ගන්න විදියට අපි ඒක හදා ගන්න ඕනේ. මෙන්න මේ විදියට තද කරලා මෙන්න මේ විදියට අපි ඒක හදා ගන්නවා. ඊට පස්සේ හොඳට අපි මේක වේලෙන්න තියලා මේ රවුම වටේ අපි කපා ගන්න ඕනේ. මෙන්න මේ විදියට අපි ඒක හරි පරිස්සමට කපා ගන්න ඕනේ. පුංචි බබාලාගේ ඉස්කෝලේ අත්ඇඩවලට මේක මාරම ලේසි, ගොඩාක් වැඩ කරන්න දෙයක් නෑනේ. අලවන්නයි කපන්නයි විතරයි තියෙන්නේ. ඉතින් ගෙදරදී එකක් ලස්සනට හදලා පස්සේ අපේ බබාලාට පුළුවන් ඉස්කෝලේ ගිහිල්ලා මෙන්න මේක හදන්න. ඉස්සෙල්ලාම ගෙදරේ ඔය හදලා පුරුදු වෙන්න. මේක කොහොමද හදන්නේ, කොහොමද කරන්නේ. එතකොට ඔයාට ඉස්කෝලේ ගිහිල්ලා ටක් ගාලා හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට දැන් අපි ඒ රවුම කපලා ඉවරයි. ඊට පස්සේ අපි අතින් චුට්ටක් මෙන්න මේ විදියට තද කරලා ඒක අපි ලස්සනට රවුමක් ආකාරයට හදා ගන්න ඕනේ. අපි දැන් මේක චුට්ටක් පැත්තකින් තියලා ඊට පස්සේ අපි බලමු මේ කප් එකට අපි හැන්ඩල් එක දාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ අර කාඩ්බෝඩ් කෑල්ලේ ඉතුරු කොටස ඊට පස්සේ අපි මේක මේ වගේ දිග චූටි තීරුවක් කපා ගන්නවා. මෙන්න මේ වගේ තීරුවක් කපා ගන්නවා. ඊට පස්සේ අපි මේක මේ විදියට නවලා මෙන්න මේ විදියට කොටු වගේ පොඩියට නවා ගන්නවා. ඊට පස්සේ අපි මේක මෙතනිනුත් අල්ලන් මේ විදියට චූටි කොටසක් නවලා මෙතනිනුත් මේ වගේ චූටි කොටසක් නවලා මෙන්න මෙතනින් තියලා අපි මග් එකේ හැන්ඩල් එක හදා ගන්නවා. මෙන්න මේ විදියට අපි මග් එකේ හැන්ඩල් එක හදා ගන්නවා. මෙන්න තියෙනවා අපි හදාගත්තු මග් ටික. ඉතින් මේක හරිම ලේසි. ඕනම කෙනෙක්ට හදන්න පුළුවන්. ඒ ලස්සන නිර්මාණයක්. ඔයගොල්ලෝ ඉස්කෝලේ අත්ඇඩවලට හදලා ටීචර්ගෙන් ගොඩාක් ලකුණු අරගෙන ලේසියෙන් හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ තවත් ලස්සන නිර්මාණයක් අරන් එනකම් ඔයාලා හැමෝටම ගොඩක් ආදරෙයි. බයි.